ආයුබෝවන්, මම තුවංක ඩොන් රණසිංහ. මම තමයි Clown Compass Clowning and Physical Theatre Company එකේ කෝ-ෆවුන්ඩර්. ඉතින් අපි දැන් අපේ ජර්නි එක පටන් අරගෙන අවුරුදු 2ක් විතර වෙනවා. හරියටම ගිය අවුරුද්දේ අපි ලංකාවේ ඉන්න ප්‍රොෆෙෂනල් ආටිස්ට්ලා කීප දෙනෙක් එකතු කරලා මාස ගානක ලස්සන ට්‍රේනින් එකක් කරලා ඊට පස්සේ ඊටත් වඩා ලස්සනම ලස්සන ෂෝ එකක් හැදුවා ඒගොල්ලොත් එක්ක. ෂෝ එක බලපු කට්ටිය දන්නවා ඒක කොච්චර ලස්සනද කියලා. ඉතින් ඒ වැඩෙන් පස්සේ අපි මේ පාර සූදානම් වෙලා තියෙනවා මේ අවුරුද්දේ ජාත්‍යන්තර මට්ටමේ වැඩකට අත ගහන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ මොකද්ද වැඩේ කියලා. මේ වැඩේ ඉතාම හොඳ අවස්ථාවක් ඔයගොල්ලෝ හැමෝටම. ඔයා ආටිස්ට් කෙනෙක් නම් නැත්නම් ආර්ට්ස් වලට කැමති කෙනෙක් නම් ඔයාටත් පුළුවන් දැන්ම මේ අපේ වැඩෙත් එක්ක සෙට් වෙන්න. අපි කරන්න හදන්නේ ජාත්‍යන්තර මට්ටමේ ආටිස්ට්ලා කීප දෙනෙක් එක්ක එකතු වෙලා intensive clowning and physical theatre training එකක්. ඉතින් මේකට ට්‍රේන් කරන්න අපිට එන ෆැසිලිටේටර් ගැන කියනවා නම් එයා US වල ඉඳන් ෆිසිකල් තියටර් ඇන්ඩ් ක්ලවුනින් සම්බන්ධයෙන් ගොඩාක් කල් වැඩ කරපු, ගොඩාක් අයට උගන්වපු, ගොඩක් අයත් එක්ක ට්‍රේන් වෙච්ච දක්ෂ විශේෂඥයෙක් කෙනෙක්, කියන්නේ ස්පෙෂලිස්ට් කෙනෙක්. ඉතින් ඒ ස්පෙෂලිස්ට් එක්ක සතියක් පුරාවට ට්‍රේන් වෙන්න අවස්ථාව ඔන්න ඔයගලන්ට හම්බෙලා තියෙනවා. මේ වැඩේ සිද්ධ වෙන්නේ ජූලි මාසේ. ජූලි මාසේ වගේ කැලැන්ඩරේ ඉඩ නැත්තම් දැම්ම ඉඩ වෙන් කරගන්න ඕනේ. පළවෙනි සතියේ අපි මේ ට්‍රේනින් එක පටන් ගන්නවා. ඉතින් මේක ගැන වැඩිදුර විස්තර ඔයගලන්ට පල්ලෙහා ඔව් නැත්තම් උඩ මේ කොහේ හරි ඒ විස්තර ඔයාලට තියෙනවා. ඉතින් අපි ඉක්මනට හම්බ වෙමු.